කුරුණුලක රුහුණු පුරවරේ කෙළවර නිල්වන් කඳු පන්තිවලින් වටවුණු සොඳුරු ඉසව්වක් තිබෙනවා. ඒ තමයි පස්ගොඩ. පස්ගොඩ කඳු පාමුලෙන් ඇසෙන ඒ රිද්මයානුකූල දිය හඬ අපව කැඳවාගෙන යන්නේ මහපියසක නිහඬතාව පිඳින අපූරු ඉසව්වකට. අද අපේ ගමනාන්තය සිංහරාජයේ දකුණු මායිමට වන්නට රොටුම ගම්මානයේ සැඟවී තිබෙන අභිමානවත් බිසෝ ඇල්ල. මෙය හුදෙක් දිය ඇල්ලක් පමණක් නොව එය ඉතිහාසය, ජනප්‍රවාදය සහ සොබාදහමේ අසිරිමත් මුසුවක් වේ. බිසෝ ඇල්ල යන නාමය පිටුපස සැඟවුණු කතාවක් ඇත. ගැමියන් පවසන පරිදි අතීත රජ සමයේ එක්තරා බිසවක් මෙම දිය ඇල්ලෙන් පැන දිවිනසාගත් බව කියවේ. තවත් මතයකට අනුව බිසවුන් ස්නානය කළ ස්ථානය නිසා මෙයට බිසෝ ඇල්ල යයි නම තැබී ඇත. කෙසේ වෙතත් මේ ජනප්‍රවාද තුළින් කියවෙන්නේ මෙම ස්ථානය සතු අද්භූත සහ රාජකීය පෙනුමයි. මේ නිහඬ වනගැබ ඇතුලේ තවමත් රජ දවස රහස් සැඟවී ඇති බවයි ගම්මුන් අදටත් විශ්වාස කරන්නේ. මෙය හුදෙක් නැරඹිය යුතු දර්ශනයක් පමණක් නොව බිසෝ ඇල්ල අවට කලාපය දුර්ලභ ශාක හා සත්ව විශේෂ රාශියකට නිවහනක් වේ. නිල්වන් සමනලුන්, විවිධ කුරුළු විශේෂ සහ ලංකාවට ආවේනික මත්ස්‍යයන් මේ ජලකඳේ ජීවත් වේ. නමුත් අතවන විට මේ සුන්දරත්වය මිනිස් ක්‍රියාකාරකම් නිසා තර්ජනයට ලක්වෙමින් පවතී. අප නරඹා ඉතිරි කළ යුත්තේ අපගේ පාසටහන් පමණි. රැගෙන යා යුත්තේ මතකයන් සහ ඡායාරූප පමණි. රොටුඹ කියන්නේ ගැමි සුවඳ තවමත් ඉතිරි වී ඇති සුන්දර ගම්මානයකි. දිය ඇල්ල වෙත යන ගමන ඊතරම් පහසු නැතත් ඒ යන ගමන දෙපස ඇති හරිත වර්ණය ඔබේ වෙහෙස නිවා දමනවා නිසැකයි. ඒ වතු සහ කුරුඳු අතු අතරින් වැටුණු පටුපාවත් දිගේ ගමන් කරනා විට ඈතින් ඇසෙන ජලයේ ഘോഷාව කෙමෙන් කෙමෙන් සමීප වෙනවා. වනගැබ ඇතුළට යන්නට වාතයේ ඇති සිසිලසත් පිනිකැට වැස්සකොත් ඔබේ ගත දැවටෙන්නට පටන් ගනී. අඩි 100කට ආසන්නයේ සිට මහා ප්‍රපාතයකට ඇද හැලෙන මේ දිය දහර හරියට අහසින් වැටෙන සුදු සේද සලුවක් වගේ. පස්ගොඩ කන්දෙන් ආරම්භ වන රොටුඹ දොළ තමයි මෙලෙස දිය ඇල්ලක් නිර්මාණය කරන්නේ. කළුගල් පර්වත මතු පිටින් පැන පැන ඇද හැලෙන මේ ජලකඳ ඇල්ල පාමුල ගැඹුරු විලක් නිර්මාණය කරනවා. ඒ වටා ඇති මීතුම් වලාවන් සහ හිරු රැස් වැටෙන විට මැවෙන දේතුණු වර්ණය මේ පරිසරයට එක් කරන්නේ දිව්‍යමය ස්වරූපයක්. හිරු බැස යන සැන්දෑවක බිසෝ ඇල්ල දෙස බලා සිටන විට හැඟෙන්නේ සොබාදහම අපට දායාද කළ මෙවැනි වස්තුන්
කොතරම් වටිනවාද යන්නයි. පස්කොට රොටුඹ ග්‍රාමයේ සැඟවුණු මේ නිල් මිනිය හෙට දවසටත් මේ විදියටම රැක ගැනීම අප සැමගේ වගකීමකි. ඔබත් කවදා හෝ දකුණු ලකට පැමිණියහොත් මේ සොඳුරු බිසෝ ඇල්ලේ සිසිලස විඳ ගන්නට අමතක කරන්න එපා.